ඔන්න අද මම ගෙනාවා මගේම නිෂ්පාදනයක් පෙන්නන්න. මේක මම හැදුවේ පොඩි ළමයිගේ ඔය බයිසිකල් වගේ ඒ වගේ ඩෙකරේෂන් කරන්න මෙන්න මේ වගේ ලයිට් හයි කරනවා. මේ වගේ ලයිට් හයි කරද්දි මේක පත්තු කරන්න බැටරියක් නෑ. ගොඩක් අය බයික් බැටරියක් ඒ වගේ බැටරියක් තමයි පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ වගේ 9 වෝල්ට් බැටරියක් තමයි පාවිච්චි කරන්නේ පොඩි බබාලාගේ බයිසිකල් වලට ඒ වගේ දේවල් ලයිට් කරන්න. එතකොට මේ බැටරියෙන් මෙන්න මේ වගේ අර රටා දුවන පටි මේ VIP light එහෙම වැඩ කරන්නේ නෑ. ඒක නිසාම මම හැදුවා රීචාර්ජබල් පවර් සප්ලයි එකක්. මේක චාර්ජ් කරන්න පුළුවන් ෆාස්ට් චාර්ජින් මේක C port එකකින් ෆෝන් චාර්ජරෙන් චාර්ජ් කරන්න පුළුවන්. චාර්ජ් කළාම මේක 12 වෝල්ට් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. මේක ඇම්පියර් 2 වෙනකන් අවුට් කරනවා. මේක ලිතියම් පවර් බැටරියක් තියෙන්නේ. මේක මගේම නිෂ්පාදන නිසා වගකීමක් ඇතුව මට දෙන්න පුළුවන්. මේකෙන් මම පෙන්නන්නම් මේ වගේ දැන් මේ ලයිට් කිහිපයක් මම මෙතන සම්බන්ධ කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ අනිවාර්යෙන් 12 වෝල්ට් සප්ලයි එකක් තියෙනවා. 12 වෝල්ට් සප්ලයි එක තියෙද්දි මේ වගේ රටා දුවන පටි ඕනම දෙයක් වැඩ කරන්න පුළුවන් හොඳට. කිසිම ප්‍රශ්නයක් නෑ, ඩ්‍රොප් වීමක් මොකුත් නෑ. හොඳට 12 වෝල්ට් සප්ලයි එක තියෙනවා. ඔය ඒ වගේ සරසන වැඩවලට 12 වෝල්ට් ලයිට් පටි වලින් ආලෝකමත් කරගන්න හොඳම විසඳුමක් මේක. මේක චාර්ජ් කරන්න පුළුවන් නිසා ඕනම වෙලාවක ගැටලුවක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ලයිට් පටි අපිට මෙතන ගොඩක් ලයිට් පටි ප්‍රමාණයක් තියෙනවා. මේක අපිට පත්තු කරන්න පුළුවන් මේකෙන්. පේනවා ඇති. ඒ වගේම මේ වගේ ලයිට් එක ඕනම 12 වෝල්ට් ලයිට් එකක් මේකෙන් ලයිට් කරන්න පුළුවන්. මේක ඉතාම සාධාරණ මුදලකට දෙන්නේ. ෆාස්ට් චාර්ජින් තියෙන පෝට් එකක් තියෙන මේක චාර්ජ් කරගන්න පුළුවන් ෆෝන් චාර්ජරෙන්.